ඉන්දියා කණ්ඩායම මේ වෙද්දිත් එංගලන්තයේ තියෙන ටෙස්ට් තරගාවලිය පරාජය වෙලා අවසන්. ලෝකයේ අංක එකේ කණ්ඩායම විදිහට එංගලන්තයට ගිය ඉන්දියා කණ්ඩායමෙන් අංක එකේ කණ්ඩායමක දක්ෂතාව පෙන්වනවද කියන එක නම් ප්‍රශ්නයක්. තරගාවලියේ පරාජය ගැන ඉන්දියාවේ සමහර ක්‍රීඩකයෝ ඉන්දියා කණ්ඩායමට චෝදනා කළාට ඉන්දියා කණ්ඩායමට අතීතයේ ක්‍රීඩා කරපු සමහරක් නම් ඉන්දියාවේ පරාජය පිළිගන්න සූදානම් නැහැ. මේ සමහරක් අතර ඉන්න කෙනෙක් තමයි සුනිල් ගවස්කා කියන්නේ. ගවස්කා කියන්නේ එංගලන්තයේ කෝලිකී නායකත්වයෙන් පෙන්වන දක්ෂතාව ගැන සතුටු වෙන්න පුළුවන් කියලා. මේ පරාජයන් ගැන කවුරුත් නොසතුටින් තමයි ඉන්නේ. හැබැයි කෝලිකී නායකත්වයෙන් කණ්ඩායම අලුත් ගමනක් යනවා කියන එක නම් පැහැදිලි. ඕනෑම කණ්ඩායමකට මේ වගේ පරාජයන් වලට මුහුණ දෙන්න වෙනවා. අපි බලමු කණ්ඩායම ඉස්සරහට මොකද කරන්න කියලා. පරදිද්දි නායකයාට චෝදනා එල්ල වෙනවා තමයි. හැබැයි මම නම් කෝලිගේ වරදක් දකින්නේ නැහැ. ගවස්කා කියන්නේ එංගලන්ත කණ්ඩායමක ක්‍රීඩා කරන එක ලෙහෙසි නෑ කියලා. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායම වගේ කණ්ඩායමක ක්‍රීඩා කරන එක පෙරහුරුවක් වගේ කියලා තමයි ගවස්කා කියන්නේ. හැමදෙනාම දන්නවා එංගලන්තයේ දකුණු අප්‍රිකාව වගේම ඕස්ට්‍රේලියාවේ ක්‍රීඩා කරන එක ලෙහෙසි නෑ කියලා. අපිට මේ කණ්ඩායම එක්ක සෙල්ලම් කරද්දී හොඳට සූදානම් වෙන්න වෙනවා. පසුගිය කාලේ ශ්‍රී ලංකා කණ්ඩායම එක්ක වගේම කොදෙව් කණ්ඩායම එක්ක සෙල්ලම් කරපු තරගාවලි අපිට පෙරපුරු තරගාවලි වගේ අමාරු තරගාවලි ගැන තමයි වැඩි හිතන්න ඕන. ශ්‍රී ලංකාවෙත් ඉන්දියාවෙත් ලකුණු ගනිද්දී කෝලිට පුළුවන් ආසියාවේ තනතිනිවල විතරයි කියලා කියපු අයට කෝලි මේ තරගාවලියේ පිළිතුරු දුන්නා කියලා තමයි ගවස්කා කියන්නේ. මේ තරගාවලිය බැලුවම කෝලි ප්‍රතිකරුවෙක් විදිහට ගොඩක් සාර්ථක වුණා. ඒ වගේම තමයි දකුණු අප්‍රිකාවේදී ජයග්‍රහී සතක ගන්න කෝලි සමත් වුණා. මේ විදිහට අමාරු තනතිරිවල ලකුණු අරගෙන කෝලි පෙන්නුවා තමන්ට ආසියාවේ විතරක් නෙමෙයි ඕනෑම තැනක පුළුවන් කියලා. ගවස්කා මේ විදිහට තමන්ගේ රට උඩ තියාගෙන කතා කරද්දී ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළ දක්ෂ ක්‍රීඩකයෙක් වගේම වර්තමානයේ ලෝකයෙන් පිළිගන්න විස්තර විචාරකයෙක් වන රසල් ආනල් ඉන්දියා කණ්ඩායමේ එංගලන්ත සංචාරය උපහාසයට ලක් කරන්නේ මේ විදිහට. එංගලන්තයේ තිබුණු තරගයේ දින පහවත් ක්‍රීඩා කරගන්න බැරි වුණු ඉන්දියා කණ්ඩායමට සමච්චලයට රසල් තමන්ගේ ට්විටර් ගිණුමේ සටහනක් දාලා තියෙන්නේ තාමත් ටෙස්ට් තරග දවස් 5කට නේද තියෙන්නේ 4කට අඩු කරලා නැහැ නේද කියලා. ඒ වගේම එංගලන්තයේ ක්‍රිකට් ගහන එක ලෙහෙසි නැහැ කියන එකට ආනල් සටහනක් තියන්නේ ශ්‍රී ලංකාවේ එංගලන්තයේ සෙල්ලම් කරපු අවසන් අවස්ථාවේ ටෙස්ට් තරගාවලිය සමකරගත්තා වගේම ඒ තරගාවලියේ තරඟ පහක් තිබුණා නම් දිනන්නත් පුළුවන්කම තිබුණා කියන අදහස එන විදිහට ආනල් සටහනක් තියන්නේ ඉන්දියාවට උපහාසයටත් එක්ක. මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපි subscribe කරන්නත් cricket වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නවම් දේශපරි තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු cricket ලංකාවෙතින් ඔයාලට සුබ දවසක්.